සම් පුවත් ලදසනින් ගෙනෙන අපගේ YouTube channel එක ඔබව සාදරයෙන් පිළිගන්නවා. මෙන්න අප වෙත ලැබුණු සම් පුවතක්. උතුර පළාතේ ගෙවිගී දින පහක කාලය තුලදී බලපෑ අධික වර්ෂාව සහ අකුණු ගැසීම් වලින් පුද්ගලයෙකු මිය ගොස් තවත් අයෙකු තුවාල ලබා ඇති අතර පවුල් 11කට අයත් පුද්ගලයන් 45 දෙනෙකු පීඩාවන්ට පත්ව ඇති බව අපදා කළමනාකරණ ඒකකයේ පවසයි. අධික වර්ෂාවන් හේතුවෙන් වැඩිම බලපෑමක් සිදු වෙද්දී යාපනයේ දිස්ත්‍රික්කයට වන අතර එහි පවුල් 9කට අයත් පුද්ගලයන් 40 දෙනෙකු පීඩාවන්ට පත්ව ඇති අතරමද අද වන විට යාපනයේ නල්ලූර් කෝවිල් භූමියද වැසි ජලයෙන් යටවීමෙන් බැතිමතුන්ගේ ආගමික කටයුතු වලද බාධා එල වී ඇත. මේ අතර මුලිතූ දිස්ත්‍රික්කයේ බලපෑ වර්ෂාව හේතුවෙන් පවුල් 2කට අයත් පුද්ගලයන් 5 දෙනෙකු පීඩාවන්ට පත්ව ඇති අතර එහිදී වර්ෂාවත් සමග නිවසකට අකුණු සැරවැදීමකින් එහි සිටි එක් අයෙකු මිය ගොස් තවත් අයෙකු තුවාල ලබා රෝහල්ගත කොට ඇති බව මුලිතියු දිස්ත්‍රික් ආපදා කළමනාකරණ ඒකකයේ පවසයි. මේ අතර පවතින අයහපත් කාලගුණ තත්ත්වයන් හේතුවෙන් පහත් බිම්වල ජීවත් වන ජනතාව අවධානයේ සිටින ලෙසටද දිස්ත්‍රික් ආපදා කළමනාකරණ ඒකක විසින් දැනුම් දී ඇත. මෙවැනි උණුසුම් පුවත් ලදසනින් දැන ගැනීම සඳහා අපගේ YouTube channel එක subscribe කර bell icon එක ක්‍රියාත්මක කරන්න.